ආයුබෝවන්, මං අද ඔයගොල්ලන්ට ෂෙයා කරනවා ලංකාවේ ඕනම දිස්ත්‍රික්කයක ඉන්න ග්‍රාම නිලධාරීවරයෙක්ගේ ඩීටේල්ස් බලා ගන්න ඩොකියුමන්ට් එකක්. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා Google Doc එක ලින්ක් එකක්. ඒ ලින්ක් එකට ගිහිල්ලා Google Doc එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතනින් තියෙනවා ඔයගොල්ලන්ට දිස්ත්‍රික්ක ටික. ඒ ඒ දිස්ත්‍රික්කයට අදාළ ලින්ක් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් අදාළ ග්‍රාම නිලධාරීවරයාගේ ඩීටේල්ස් ලබා ගන්න. මෙන්න මේ විදියට. ඔයගොල්ලන්ට අම්පාර දිස්ත්‍රික්කය ඕන නම් අම්පාර දිස්ත්‍රික්කය සිලෙක්ට් කරාම මෙන්න මේ විදියට අම්පාර දිස්ත්‍රික්කයට අදාළ ග්‍රාම නිලධාරීවරුන්ගේ ඩීටේල්ස් තියෙන වෙබ්සයිට් එකේ ලින්ක් එක ඕපන් වෙනවා. ඔයගොල්ලන්ට ගාල්ල දිස්ත්‍රික්කය ඕන නම් මෙතන ගාල්ල දිස්ත්‍රික්කය එකට ගිහිල්ලා මෙන්න මේ විදියට ගාල්ල දිස්ත්‍රික්කය ක්ලික් කරාම මේ විදියට ගාල්ල දිස්ත්‍රික්කයේ අදාළ ග්‍රාම නිලධාරීවරුන්ගේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. මේවා ඔක්කොම ගවර්න්මන්ට් වෙබ්සයිට් වල ඩීටේල්ස්. මේවා අප්ඩේටඩ් ඒවා කියලා තමයි තියෙන්නේ. සමහරට මේ ඩීටේල්ස් වල තියෙන ෆෝන් නම්බර්ස් වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන් තාක්ෂණික දෝෂ නිසා.